රබර් කිරි කැටි ගැසීම වැළැක්වීම සඳහා එයට ප්‍රතිකැටිකාරක එකතු කරනු ලැබේ. මෙසේ එකතු කරනු ලබන ප්‍රතිකැටිකාරක පහත සඳහන් කවර ඒවාද? සෝඩියම් කාබනේට්, සෝඩියම් බයිසල්ෆේට්, ෆෝමැල්ඩිහයිඩ් සහ ෆෝමික් අම්ලය. මේකත් අපේ විෂය නිර්දේශයට අදාළ ප්‍රශ්නයක් නෙවෙයි. උනාට රබර් ප්‍රතිකැටිකාරක ගැන අපි මීට කලිනුත් වීඩියෝ එකක් කතා කරා. ඒක ලින්ක් එකත් මම මෙතන ඉහළින් දාන්නම්. එතකොට ඔයාලට ඒක ක්ලික් කරලා වැඩි විස්තර බලා ගන්න පුළුවන්. අපි යමු උත්තරයට. පළවෙනියටම තියෙන්නේ සෝඩියම් කාබනේට්. දෙවෙනියට සෝඩියම් බයිසල්ෆේට්, තුන්වෙනි එක ෆෝමැල්ඩිහයිඩ්, හතර ෆෝමික් අම්ලය. අපි බලමු රබර් ප්‍රතිකැටිකාරක විදිහට මොනවද පාවිච්චි කරන්න කියලා. මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් රබර් ප්‍රතිකැටිකාරක හතරක් තියෙනවා. ඒවා තමයි ඇමෝනියා ද්‍රාවණය, සෝඩියම් කාබනේට්, සෝඩියම් සල්ෆේට් සහ ෆෝමැල්ඩිහයිඩ්. ඒ නිසා මේ දීලා තියෙන සංයෝග වලින් ගැලපෙනම උත්තර තමයි A සහ C. උත්තරය අංක 2.